සාදරයෙන් පිළිගන්නවා Travel with Chef YouTube channel එකට. ඔන්නලත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ පාන්. ඉතින් මේ පාන් හදන විදිය අද කියලා දෙන්නේ ඔයගලන්ට. හැබැයි පාන් ගත්තාම මට පාන් වර්ග මේ ලෝකේ ගොඩාක් විවිධ විදියට පාන් වර්ග තියෙනවා. ඉතින් මම අද හරිම සරලම පළවෙනිම ලේසියම හදාගන්න පුළුවන් පාන් එක තමයි අද උගන්වන්නේ. ඉතින් මේ පාන් එකේදී ඔයගොල්ලෝ ලංකාවේ ඉන්නවා නම් පිටරට ඉන්නවා නම් මේක හරි ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් හැබැයි මේ පාන් එක ගැන මම තව පැහැදිලි කිරීමක් කරන්න ඕනේ තවදුරටත්. මේකෙදි මේ පාන් ගොඩක් soft පාන් නෙවෙයි. කියන්නේ soft තමයි. නමුත් මේක තියාගන්න බෑ දවස් ගණන්. ඔයාලට තේරෙන්නේ සමහරවිට සුපර් මාකට් එකේ පාන් ගෙඩියක් ගත්තාන් පස්සේ ඒක තියාගන්න පුළුවන් සතියක් වුණත් එළියේ. ඒ ගත්තත් පාන් එක හරි soft. නමුත් ඒකට බොහෝ දේ එකතු කරනවා. එකතු කරාම තමයි අන්න ඒ විදියට ඒක soft වෙලා කාලයක් තියෙන්නේ. නමුත් මේ පාන් ගෙඩිය අද බව ගන්න පාන් ගෙඩිය දවසේ තියාගන්න පුළුවන් සාමාන්‍ය ටිකක් dry වෙන්න ගන්නවා. ඉතින් ඒක නිසා ඕගොල්ලෝ නැත්තම් බලයි ඇයි මේ පාන් වල සැන්ඩ්විච් පාන් කියලා වෙනම තියෙන. ඉතින් මේ අද ලෝකේ ගොඩක් පාන් වර්ග තියෙනවා. පුදුමාකාර soft. ඉතින් ඒවට වෙනත් දේවල් එකතු කරලා තමයි මේ තත්ත්වයට ගේන්නේ. නමුත් මම අද ඔයගොල්ලන්ට ගන්නන්නේ හරිම ලේසියෙන් ඔයගොල්ලන්ට එදා දවසට හදාගන්න පුළුවන් පාන් ගෙඩියක් තමයි අද කියලා තියෙන්නේ. නමුත් මේක තියාගන්න පුළුවන් ඊළඟ දවසේ තියාගන්න. මේක මම කියන්නේ මේක නරක වෙනවා කියන එක නෙවෙයි. මේකෙදි ගොඩක් වෙලාට වෙන්නේ පාන් ගෙඩිය dry වෙන්න ගන්නවා. එතකොට එහෙම වෙන්නේ අපි ගොඩාක් දේවල් මේකට මේ අවශ්‍ය කරන දේවල් ගොඩක් එකතු කරන්නේ නැහැ. ඉතින් ඒව සාමාන්‍යයෙන් මහා පරිමාණයෙන් පාන් කරන කෙනෙක් බේකරි කෙනෙක් හිමියා එයාලා ඒව එකතු කරනවා. ඉතින් සමහර ඒවා ශරීරයට හොඳයි ශරීරයට සමහර මොහොත දේවල් තියෙනවා. ඉතින් ඒව තියෙන්නේ මොකද පාන් ගෙඩිය soft එක තියාගන්න ඕන නිසා තමයි එයාලා මේ දේවල් ගොඩක් එකතු කරන්නේ. ඒක නිසා අපි ඔය පැත්තකින් තියලා මම අද ඔයගොල්ලෝ කරන්නේ ඔයාලට ගෙදරදීම මේ පාන් ගෙඩි හදාගන්න විදිය. ඉතින් අපි බලමු ඒකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් මෙතන තියෙනවා stone flour එක. නමුත් සාමාන්‍යයෙන් plain flour එක. ඒ කියන්නේ අපි ගන්න නිකන් පාන් පිටි එක. ඒක තමයි මෙතන තියෙන්නේ. මෙතන තියෙනවා 700ක ප්‍රමාණයක්. මොකද මගේ බේකින් ට්‍රේ එකේ අවශ්‍ය පින් තමයි මම දාලා තියෙන්නේ. මේකට 700ක ප්‍රමාණයක් තියෙනවා මෙතන. ඊළඟට මෙතන මම මේකට පාවිච්චි කරනවා 2 tablespoon. tablespoon එකේ ප්‍රමාණය මේ dry yeast දෙකක් පාවිච්චි කරනවා. ඊළඟට මේකට මම සීනි හැඳි 3ක් පාවිච්චි කරනවා tablespoon. ඊළඟට මම පාවිච්චි කරනවා butter හෝ margarine tablespoon දෙකක්. ඉතින් ඔයගලන්ට මේකට vegetable oil ටිකක් මත් එකතු කරගන්න පුළුවන්. ප්‍රශ්නයක් නෑ. ඊළඟට මම teaspoon දෙකක් ලුණු එකතු කරනවා. ඒකෙදි මම ගොඩක් ලුණු දාන්නේ නැහැ. මොකද ඒක ගොඩක් වෙලාට ඉෆෙක්ට් වෙනවා අපේ මේ ඊස්ට් එකට. ඉතින් ඒක නිසා මම ටීස්පූන් දෙකක් මම තා පොඩ්ඩකින්ම එකතු කරනවා. එක පාට එකතු කරන්නේ නැහැ. ඊළඟට අපි වතුර ටික. ඊළඟට මම තෙලුත් ඔයගලන්ට පුළුවන් vegetable oil ඊළඟට ඔයාලට coconut oil ඕන එකක් දාන්න පුළුවන්. ඒක tablespoon දෙකක වගේ ප්‍රමාණය මම එකතු කරනවා. ඊළඟට මෙතන තමයි වැදගත්ම තියෙන්නේ lukewarm water. ඒ කියන්නේ රස්නේ උෂ්ණත්වය අංශක 36 37 38 දක්වා යන්න ඕව. ඒ කියන්නේ උෂ්ණත්වය 40න් එහා යන්න එපා. ඊස් ටික හරියට වැඩ මේ පිච්චෙන්න පුළුවන්. ගොඩාක් රස්නෙට දාන්න එපා. උෂ්ණත්වය යන්නේ ඇඟිල්ල දාන්න පුළුවන් ප්‍රමාණය වතුර රස්නේ තිබුණා හොඳටම ඇති. ඒ අත පිච්චෙන ගාන තියෙනවා නම් ගොඩක් රස්නේ වැඩි. ඉතින් ඒ වගේ ප්‍රමාණයට මේක ලෑස්ති කරගන්න. ඊට පස්සේ අපි මුලින්ම කරන්නේ මේ සියල්ලම කලින් මේ වගේ අතින් පොඩ්ඩක් කලවම් කරගන්න. සියල්ලම හොඳට මේ කලවම් වෙනකන් විශේෂයෙන් බටර් එහෙම ටිකක් අපිට මේ අතින් මේ රබරි කරලා පොඩ්ඩක් අපිට කලවම් කරගන්න ඕනේ. මොකද ඒකේ අර තියෙන කැට ගතියත් එක්ක මේ ඔක්කොම එකට කලවම් වෙන්න ඕනේ. නැත්තම් වතුර දැම්මන් පස්සේ සමහරලාට බටර් ගතිය තැන් තැන් වල තියෙන්න පුළුවන්. ඒකයි මම මේ විදිහට මේවා මේ හොඳට මික්ස් කරගන්නේ. ඔයගලන්ට ඕන නම් මේ බටර් තව පොඩ්ඩක් වැඩි කරන්නත් පුළුවන්. තෙල් ටිකක් වැඩි කරන්නත් පුළුවන්. ටිකක් soft ගතිය එනවා මේ පාන් එකේ. වැඩි කරලා දාන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් බටර් නොදැම්ම එක ප්‍රශ්නයක් නැහැ. එහෙමනම් ඔයගොල්ලෝ තෙල් ටිකක් එකතු කරන්නත් පුළුවන්. දැන් මම වතුර මේ විදිහට ටිකින් ටික එකතු කරගන්නේ. වතුර එකපාරට ගොඩ කර මේ දාගන්න එපා. සමහරලාට බටර් වැඩි වෙනකොට වතුර ප්‍රමාණය ටිකක් අඩුවෙන් තමයි දාන්න වෙන්නේ. මොකද බටර් තියෙන මේ මොයිස්චර් එක තෙතමනයත් එක්ක අපිට ගොඩක් වතුර අවශ්‍ය වෙන්නේ නැහැ. අපි දෙන මෙෂර්මන්ට් එක වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි තෙල් දානකොට.
මම මේක දැනගෙන දැන් මම ලුණු ටික මේලා එකතු කරනවා ටීස්පූන් 2ක් ලුණු අමතක කරන්න එපා. ඔයාලා කලින් දාගන්න පුළුවන්. මම ගොඩක් වෙලාවට කරන්නේ ලුණු ටික අන්තිමට එකතු කරන්නේ ඊස් එක ගද්දි. ඊට පස්සේ මේක හොඳට හැනෙන්න ඕනේ. ගොඩක් වතුර කරගන්න ඕනෙත් නැහැ. ඊට පස්සේ මම මේ වගේ මේ බෙබෙන් ස්ටොප් එක උඩින් දාලා මම මේක හොඳට අනනවා. ඔයාලට ඕන නම් මේක මැෂින් එකේ කරන්න පුළුවන්. එහෙමත් අර බ්‍රෙඩ් ඩෝ මැෂින් එක හුක් එක තියෙන එක තමයි අවශ්‍ය වෙන්නේ. ඒකෙන් තමයි මේක හොඳට අනන්න ඕනේ. ඉතින් හැමෝටම නැති නිසා තමයි මම මේ අතින් ඔයගලට අන්න විදිහ කියලා දෙන්නේ. දැන් මේක හොඳට මේ විදිහට අපි නීට් කරන්න ඕන. එතකොට ඒ කරාම තමයි මේකේ හොඳට ග්ලූටන් එක ඉම්ප්‍රූව් වෙන්නේ. පොඩි ඊස්ට් වැඩ කරනවා. ඊට පස්සේ මේ ග්ලූටන් ගතිය අපිට හොඳට මේ වැඩ කරනකොට මේකෙන් හොඳ සොෆ්ට්වෙයාර් එනවා. ඒක නිසා ඒක කරන තරමට තමයි මේකේ රිසල්ට් එක හොඳට එන්නේ. ඒ නිසා මේක හොඳට අපි මේ විදිහට නීට් කරන්න ඕන. ඊළඟට අපි මැෂින් එක දාලා කරනවා නම් මේක හොඳට මේක කවලම් වෙනවා. නමුත් මේක දැන් අපි අතින් කරන නිසා ඒ කරන එක මැෂින් එකේ කරන එක දැන් අතින් හොඳට කරනවා. අඩු ගන්න විනාඩි 10ක්වත් මේක හොඳට මේක දිග ඇර හොඳට කවලම් මේ අපි විදිහට මේක නීට් කරන්න ඕන. එහෙම නැතුව තමයි මේක හරියට එන්නේ නැතු යනවා. මොකද නැත්තම් මේ බ්‍රෙඩ් එක හાર્ඩ් වෙලා ඒක පිපින්න නැතු යනවා. ඒ නිසා හරි වැදගත් මේ වගේ හොඳට විනාඩි 10ක් විතර මේ විදිහට අතින් මේක නීට් කරන්න ඕනේ. ඉතින් මම දැන් විනාඩි 10ක් විතර මම මේක හොඳට මේ මික්ස් කරගත්තා. නීට් කරා. ඒකෙදි ඔයගොල්ලෝ පේනදී මෙන්න මේ ටික මේ කොහෙද ක්‍රැක් වෙනවා නම් ඒක තාම හරි නැහැ. ඒ කියන්නේ වතුර ගතිය මදි තියෙනවා. ඒකකොට මේක මෙතන ක්‍රැක් වෙන්න බෑ. ඉතින් මොකුත් නැහැ. මේ හොඳ සොෆ්ට් එක දැන් තියෙනවා. දැන් මේක හොඳ ගානට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක තමයි මම ඔයගොල්ලන්ට මේ පෙන්නන්නේ. දැන් පේනනේ මෙන්න මේ විදිහට. මේ විදිහට හොඳට සොෆ්ට් එක ඇවිල්ලා තියෙනවා. මේක මේ විදිහට ආවන් පස්සේ හොඳට දැන් පේනනේ අතට කොහෙවත් ඇලෙන්නේ කරන්නේත් නැහැ. මෙන්න මේ විදිහට තමයි මේ ඩෝ එක තියෙනවා. මේක අපි මේ විදිහට හදාගත්තා. දැන් මම මේක හොඳට පිපෙන්න පැයක් එකමාරක් තියන්න ඕන. සමහරලාට ඔබ සීතල රටක ඉන්නවනම් සමහර පැය දෙකමාර 3 වෙන්න පුළුවන්. ඒක නිසා හොඳට කලව මේක මේ ප්ලාස්ටික්කින් වහලා ඊට උඩින් තවත් ඕනනම් මේ ටී ටවල් එකක් තියෙන්න පුළුවන් වෝම් එකට. ඔබ උෂ්ණ රටක ඉන්නවා නම් පැයක් වගේ යන්නෙත් නෑ සමහරවිට ඉක්මනට පිපෙන්න ගන්න. ඒක නිසා ඒක ඒ විදිහට වෙනස් වෙනවා. ඉතින් අපි එන මේ විදිහට බෝඩ් එකක් දාලා පිටි පොඩ්ඩක් උඩින් වුණා. ඒක වහලා හොඳට මේ ගානකට පිපෙන්න තියෙනවා. මේ වගේ ඩබල් සයිස් වෙන්න ඕන. තියෙන්නේ. ඉතින් ඔයාලට පේනද දැන් මේක පිපිලා තියෙන්නේ. ඉතින් මේ හොඳට මැති පිපිලා තියෙන ප්‍රමාණය දැන් අපි මේක අයින් කළා. අපිට දැන් තියෙන්නේ මේක අපි පාන් හදන අච්චුවට මේක දාගන්න. මම කියලා දෙන්නම් ඒක කොහොමද දාගන්න කියලා. මේක ප්‍රොෆෙෂනල් මේ පාන් හදන අච්චුවක් මේ තියෙන්නේ. මේකේ මෙෂර්මන්ට් ටික මම ඔයාලට මේ පල්ලෙහා දාලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ. එතකොට අපිට මුලින්ම තියෙන්නේ මේකෙදි හොඳට තෙල් ටිකක් ගා ගන්න ඕනේ. මේ වටේ හොඳට තෙල් ගාලා තියා ගන්න ඕන. ඊළඟට මේක ටිකක් සීතල ගතිය වගේ තියෙනවා නම් පොඩ්ඩක් වෝම් එකේ තියෙනවා නම් තමයි හොඳයි. ඒකට ඉක්මනින්ම අපිට ඩෝ එක මේකට දැම්මම පස්සේ පැයක් වගේ යන වෙලාව ඇතුළතදී මේක හොඳට පිපිලේවි. ඒකයි ඉතින් මේ තෙල් ටික හොඳට වටේ ගා ගන්න. ඊට පස්සේ දැන් අපි මේ අච්චුවට මේ පාන් මේ අපි ඩෝ එක දාගමු. ඉතින් මම මුලින්ම පිටි ටිකක් මේ විදිහට ගහගත්තා. ඉහාගෙන මම මේ බෙන්ච් එකත් මාරු කරගත්තා මට ලේසි වෙන නිසා. මොකද මේ වගේ ස්ටූල් බෙන්ච් එක නම් මට ලේසි නිසා. ඊට පස්සේ මේ වගේ ඩෝ එක දාගත්තා. මේක අපි ටිකක් මේජර් අතින් තුනී කරගන්න. තුනී කරලා
ඊට පස්ව මේක මේ විදිහට අපි රෝල් කරලා ගන්න. මේ ආකාරයෙන්. එච්චරයි මේක. මේ රෝල් කරාම ඊට පස්ව අපි මේ වගේ අච්චු අරගෙන මේ අච්චුවට මේ විදිහට දාන්න. ඊළඟට පේන ඇති අච්චුවට මම දැම්මා. මෙන්න මේක දැන් හොඳට මේක වහලා අපිට අඩුම ගානේ පැයක් විතර. ඉතින් ඒක සීතල රටවල නම් තව වෙලා ගොඩාක් ගනීවි. නමුත් උෂ්ණ රටක හරියක්මනින්ම මේක පිපෙවි. ඉතින් අඩුම ගානේ මෙන්න මේ ගානටත් මේක පිපෙන්න ඕන. ඒ වෙනකොට අපි oven එකත් ලෑස්ති පිට තියෙන්න ඕනේ. අංශ 180ක වගේ ප්‍රමාණය ලෑස්තිලා තියෙන්න ඕනේ. ඉතින් බලන්න මේක හොඳට දැන් පිපිලා තියෙනවා. මේ කියන්නේ මේ ලෙවල් එකකට වඩා හොඳට ඇවිල්ලා තියෙනකොට ඒක හොඳයි ඒක. ඉතින් මේකෙදි දැන් අපි අංශක උෂ්ණත් 180ට මේක තියෙන්නත් ඕනේ. oven එක හොඳට මේ ඉඩ කඩ තියෙන්න ඕනේ මේක පාන් එකක් පුච්චද්දි. විශේෂයෙන් ගොඩාක් වගේ මේ oven එකට දැම්මන් පස්සේ ඒකේ තියෙන උඩ තහඩුව ගොඩාක් ළඟ තියෙන විදිහට දාන්න එපා. පුළුවන් තරම් මේක ලොකු ගැප් එකක් තියෙන්න ඕනේ. එතකොට තමයි මේක හොඳට තව ටිකක් පිපිලා හොඳට මේ පාටට මේ පාන් ගෙඩියක් විදිහට හොඳට පිපෙන්නේ. ඒක නිසා අනිවාර්යයෙන් මේ oven එකේදී ඔයගොල්ලෝ පරිස්සම් වෙන්න ඕන. oven එකේ පුළුවන් තරම් යටින් දාන්න. ඉලෙක්ට්‍රික් oven එක නම් උඩ යට දෙකම මේ ප්‍රශ්නේ හොඳට තියෙන්න ඕන. ප්‍රී හීට් කරලා තමයි මේක දාන්නේ. අපි මේක oven එකට දැන් දාගමු. දැන් අපි මෙන්න මේ විදිහට oven එකට දාන්න ඕනේ. ඉතින් මේ ගැප් එක හොඳට තියාගන්න. දැන් අපි මේ දාලා විනාඩි 20ක් විතර මේක තියෙන්න ආරයි. එතකොට මේ විදිහට තමයි හදාගත්ත පාන් ගෙඩිය. ඉතින් දැන් මම ඔයගලන්ට පෙන්නන්නම් මේක කපලා. ඉතින් මේක හොඳ සයිස් එකේ මේ පාන් ගෙඩිය තියෙනවා. ඉතින් මම මොකද මේක යූස් කරද්දී ඔයගලන්ට ගොඩක් හොඳයි මේ වගේ බ්‍රෙඩ් නයිෆ් එකක් පාවිච්චි කරන එක ලේසි. ඉතින් බලමු කොහොමද කියලා. ඉතින් මේ විදිහට මේ හොඳට පාන් ගෙඩිය තියෙනවා. තාම තුල හැබැයි තුල තාමත් ප්‍රශ්න ගතිය තියෙනවා. මේ විදිහට තමයි පාන් ගෙඩිය හොඳට හැදිලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ හොඳට මේ හිල් තියෙන ඒ ප්‍රමාණවල හොඳට කුක් වෙලා තියෙනවා. ඒක නිසා තමයි මට ඔයාලට පෙන්නන්න ඕනේ. මේ විදිහට තමයි එන්න ඕනේ. නැත්තම් සමහර තැන්වල කුක් කරලා නැති වුණොත් මේක වෙනස් වෙනවා. නැත්නම් හොඳට මේක විනාඩි 20ක් සමහරකට පැය භාගය යන ප්‍රමාණයට උෂ්ණත්වය ඔයගලගේ oven එකේ හැටි තමයි ඒක වෙන්නේ. ඒක සිදු වෙන්නේ. ඉතින් මේ විදිහට ලේසි හදා ගන්න. ඒක නිසා මතක තියාගන්න මේක තියාගන්න පුළුවන්. හැබැයි මම කලින් කිව්වා වගේ මුලින්ම වීඩියෝ එකේදී සමහර මේ ටිකක් බේරෙන්න ගන්නවා. මොකද මේකට අපි වෙන කිසිම දෙයක් එකතු කරලා නැහැ. හරි සරල විදිහට තමයි මේක හදලා තියෙන්නේ. ඔයගොල්ලෝ දවසක් ඇතුළත මේක කන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ බලාගත්ත කොහොමද මේ පාන් ගෙඩි හදන්නේ කියලා. හරිම ලේසි. ඕනෙකට මේක හදන්න පුළුවන්. තාමත් සරල. වැදගත්ම දේ තමයි මේ අපිට මේ වගේ මේ බේකින් කියන්නේ අපේ පාන් හදන ට්‍රේ එකක් මේ වගේ තියෙන්න ඕන. එහෙම හැදුවොත් තමයි හරියටම පාන් ගෙඩි එන්නේ. මොකද සමහර තැන්වල ඔයගොල්ලෝ දැකලා තියෙක එක වෙනස් විදිහට තියෙන්නේ. පිටර උසත් නැහැ. මම මේකේ ඔක්කොම උස පළල දිගම ඔක්කොම දාලා තියෙනවා මේ අපේ description box එකේ. මේක ගිහලා බලන්න. ඒක අඟල් වලින් දාලා තියෙන ලේසි. ඉතින් මේක හරි වැදගත්. මේක දැන් ඔතන පාන් ගෙඩි හරියට අපිට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ මම හිතනවා අද වීඩියෝ එක ගැන ගොඩාක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනි අලුත් වීඩියෝ එකක් හම්බ වෙනතුරු අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයුබෝවන්.